අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ සිම්පල් වෝල් හැංගින් එකක් හදාගන්න විදිය. මේක හදාගන්න ඔයාලට අවශ්‍ය වෙනවා මේ වගේ ඕනම පාටක ඔයාලට කැමති පාටකින් වූල් අරගන්න පුළුවන්. මම මෙතන පාට දෙකකින් වූල් අරන් තියෙනවා. ඊළඟට කතුරක්. ඒ වගේම මෙන්න මේ වගේ කාඩ්බෝඩ් රවුමක් කපා ගන්න ඕනේ. මම මෙතන කපාගෙන තියෙනවා. ටිකක් ඝනකම කාඩ්බෝඩ් එකකින් මේක කපා ගන්න එක හොඳයි. ඔයගේ ගෙදර ඉවත දාන කාඩ්බෝඩ් එකක් අරගෙන මෙන්න මේ වගේ රවුමක් ඔයා කපා ගන්න ඕනේ. ඊළඟට ගම් ඕන වෙනවා. මම මෙතන ග්ලූ ගන් එක තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට පුළුවන් ඕනම හොඳට ඇලවෙන ගම් වර්ගයක් පාවිච්චි කරන්න. එහෙනම් බලමු අපි කොහොමද මේක හදාගන්නේ කියලා. හරි, අපි දැන් මුලින්ම මේ රවුම කවර් කරගන්න යන්නේ. ඒකට මම මේ විදිහට වූල් මානේ මැද කොටස හදාගන්න තමයි යන්නේ. ඒකට මම වෙන කලරයකින් වූල් අරන් තියෙනවා. ඔයාලට කැමති පාටක් පාවිච්චි කරන්න පුළුවන්. මම මේ කරගන්න ඩිසයින් එක ඔයාලට ලේසි වෙන්න මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ඔයාලට දාලා තියෙනවා පැහැදිලිව නම්බර්ස් එක ෆොටෝ එක. ඔයාලට පුළුවන් ඒක බලලා ලේසියෙන්ම මේ ඩිසයින් එක කරගන්න. මුලින්ම මම මේක අනිත් පැත්ත හරවගෙන මෙතන අපි පටන් ගත්ත තැනින්ම මේකත් පටන් ගන්නවා. මේ විදිහට ගම් ටිකක් දාලා මම මේක මෙතනින් අලව ගන්නවා.
වබරකාතු